අද මම ඔයාලට අරගෙන ආවේ ක්ලයන්ට්ස්ලා 7 දෙනෙක් එක්ක මගේ දවස ෆුලි බුක් වෙච්ච වීඩියෝ එකක්. මගේ ෆස්ට් ක්ලයන්ට් තමයි ගර්ල් තාරු. එයාට ඕනේ එයාගේ තිබ්බ නේල් එක්ස්ටෙන්ෂන් එක රිමූව් කරලා අපිට කියලා අලුතෙන් එක්ස්ටෙන්ෂන් එකක් කරගන්න ඇක්‍රලික්. එයාට අපි ෆ්‍රෙන්ච් ආර්ට් එකකුත් නේල් ආර්ට් එකක් විදියට කරා. මේ එයාගේ ෆයිනල් අවුට්පුට් එක. අද මගේ සෙකන්ඩ් ක්ලයන්ට් තමයි ගර්ල් උපේක්ෂා. එයාට ඕන වුණේ මේ එන අවුරුදු සීසන් එකට එයාට නේල් එක්ස්ටෙන්ෂන් එකක් කරගන්න නේල් ආර්ට් එකක් එක්ක. අපි එයාට කරේ ඇක්‍රලික් නේල් එක්ස්ටෙන්ෂන් එකක් එක්ක නේල් ආර්ට් එකක්. අපි එයාගේ නේල් ආර්ට් එක සහ නේල් එක්ස්ටෙන්ෂන් එක කොහොමද උනේ කියලා බලමු. මේ තියෙන්නේ එයාගේ නේල් එක්ස්ටෙන්ෂන් එකේ ෆයිනල් අවුට්පුට් එක. ඒ වගේම එයාට අපේ ක්ලාසික් පෙඩිකියුර් එකක් එක්ක ක්ලාසික් අයිලෑෂ් එක්ස්ටෙන්ෂන් එකකුත් කරන්න ඕන වුණා. අපි එයාගේ සර්විසස් ටික කොහොමද කරේ කියලා මේ වීඩියෝ එකෙන් බලමු. අද මගේ තර්ඩ් ක්ලයන්ට් තමයි මිසිස් නිර්මලා. එයාට ඕන වුණේ අපේ ජෙලි පෙඩිකියුර් එකක් කරගන්න. අපි එයාගේ සර්විස් එකත් කොහොමද උනේ කියලා බලමු. අද මගේ ෆෝත් ක්ලයන්ට් තමයි ගර්ල් ඊෂා. එයා ආවේ එයාගේ කියුට්ම කියුට් නීස්ලා දෙන්නත් එක්ක. ඒ තුන් දෙනාටම ඕන වුණේ ජෙල් කලර් ඇප්ලිකේෂන් එකක් යන්න එයාගේ නැචරල් නේල්ස් වල. අපි කොහොමද ඒ නැචරල් නේල් එකේ ජෙල් කලර් ඇප්ලිකේෂන්ස් උනේ කියලා මේ වීඩියෝ එකෙන් බලමු. අද මගේ ලාස්ට් ක්ලයන්ට් තමයි ගර්ල් හසිනි. එයා ආවේ අපි එයාට මාස එකහමාරකට විතර කලින් කරපු ජෙල් එක්ස් නේල් එක්ස්ටෙන්ෂන් එක රිමූව් කරලා අලුත්ම නේල් එක්ස්ටෙන්ෂන් එකක් කරගන්න. අපි එයාට කරේ ජෙල් එක්ස් නේල් එක්ස්ටෙන්ෂන් එකක් එක්ක අවුරුදු සීසන් එකට මැච් වෙන්නත් එක්ක අපි පොඩි නේල් ආර්ට් එකකුත් එයාගේ නේල් සෙට් එකට කරා. මෙන්න මේ විදියට තමා මගේ දවස ක්ලයන්ට්ස්ලා 7 දෙනෙක් එක්ක ඉවර වුණේ. එහෙනම් ආයෙත් දවසක ලස්සනම ලස්සන වීඩියෝ එකකින් මං ඔයගොල්ලෝ හම්බෙනකන් අදට ගිහින් එන්නම්..